ස්ටැටිස්ටික්ස් වලින් 100ට 100ක් නිවැරදි දේ කියනවා. ඉතින් මේකට හිතන්න, ඔයාගේ එක ෆොටෝ එකකින් මුළු ජීවිතය පිළිබඳව කවුරු හරි කියනවා කියලා. ඔයාගේ කැරක්ටරිස්ටික්ස් හරි, ඔයා කැමති දේවල් මොනවාද, ඔයා අකමැති දේවල් මොනවාද, ඔයා මොන වගේ පුද්ගලයෙක්ද, ඔයා මොන වගේ දේවල් කරන කෙනෙක්ද, හරි, මේ හැම දෙයක්ම එක ෆොටෝ එකකින් කවුරු හරි කියනවා කියලා හිතන්න. ඉතින් ඔයගොල්ලෝ හිතනවද එහෙම එක ෆොටෝ එකකින් ඔයා ගැන කියන විස්තර 100ට 100ක් නිවැරදි, 100ට 100ක් ඔයාගේ ලයිෆ් එක ගැන හරිම ස්ටේට්මන්ට්ස් කියලා?